අයිබෝන් ඔයාලත් එක්ක දුලා ඉන්නේ Ayesh Academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න ඔයගොල්ලන්ට වෙනදා වගේ අද දිනලා තියෙනවා cryptocurrency earn කරන්න සුපිරිම සයිට් එක. ඉතින් මේ සයිට් එක දැනට ගොඩ දෙනෙක් වැඩ කරගෙන යනවා. ඉතින් අපිත් මේ සයිට් එකේ වැඩ කරලා බලමු කොහොමද අපිට මේකේ free mining එකෙන් withdrawal එකක් ගන්න හැකියාවක් තියෙනවද කියලා. ඉතින් යාළුවනේ නම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යන කලින් මතක් කරනවා channel එකට තාමත් අලුත් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේ එයාට එන්න notification all button එක click කරලා එක all කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි යන අද අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන කලින් මතක් කරනවා මම ඕගොල්ලන්ට ගෙනාවා පෝකර් එහෙම නැත්නම් PKR කියන airdrop එක Telegram එකේ. ඉතින් මේ Telegram එකේ ගෙනාපු airdrop එක ඕගොල්ලන්ට මම ඊයේ දවසේ තමයි දුන්නේ. ඉතින් ඒකේ වැඩ කරගෙන යන්න එපා දැනට. මොකද මේකේ withdrawal එක මම දාලා තාම මට withdrawal එකක් ආවේ නැහැ. ඉතින් උඹලට පේනවා ඇති මෙතන මේ 57000ක මෙන්න මේ coin ප්‍රමාණයක් දාලා තියෙනවා. මම withdrawal එකක් ඒ වුණාට මට withdrawal එක ආවේ නැහැ තාම. මම Tronlink Pro එකට තමයි මේකේ withdrawal එක දැම්මේ. මොකද මේකේ Tronlink Pro එකට තමයි withdrawal එක ගන්න තිබ්බේ. ඒක නිසා මම Tronlink Pro එකට තමයි withdrawal එක දැම්මේ. තාම ආවේ නැහැ මට withdrawal එක. ඒක නිසා දැනට මේකේ වැඩ කරගෙන යන එක නවත්තන්න මට withdrawal එක ආවොත් මම ඕගොල්ලන්ට ඉක්මනට දැනුම් දෙන්නම්. ඉතින් ඒ වගේම මේ Telegram එකේ ගොඩක් දේවල් ස්කෑම් වෙලා තියෙනවා. ඒක නිසා ඕගොල්ලෝ ඒවා වැඩ කරගෙන යන්න එපා. පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඒ වගේම අද ගෙනල්ලා තියෙනවා ඕගොල්ලන්ට තව එකක්. මෙන්න මේ විදිහට airdrop එකක් ගෙනල්ලා තියෙනවා. මෙන්න මේ airdrop එකේ link එක මම පල්ලෙහා comment section එකේ pin කරලා දාලා තියෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකක් එනවා. ඉතින් start කරාට පස්සේ අපි මේකෙන් පස්සේ අපේ අද tron site එකට යනවා. ඉතින් මේකත් ඕගොල්ලන්ට ඉස්සෙල්ලා මතක් කරලා ඉන්නම්. අලුතෙන් ආපු site එක නිසා මෙන්න මෙතන මේ වගේ interface එකක් ආවට පස්සේ මෙන්න මෙතන start කියන button එක ඕගොල්ලෝ click කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකක් ඇවිල්ලා ඕගොල්ලන්ට මේ වගේ tasks වගේක් තියෙනවා complete කරගන්න. මෙන්න මේ විදිහට message එකක් ආවට පස්සේ මේක continue කරගන්න ඕගොල්ලෝ. මේ වගේ message එකක් එනවා. මේක continue කරගත්තට පස්සේ ඕගොල්ලන්ට tasks වගේක් එනවා. මේ group වලට join වෙන්න. ඉතින් මේ group වලට මේ channel වලට ඒ වගේම ඕගොල්ලන්ගේ Twitter account එකට ඒගොල්ලන්ගේ follow කරලා මෙන්න මේ හැම එකටම ඕගොල්ලෝ add වෙන්න. එහෙම නැත්නම් join වෙන්න. join වෙලා ඉවරලා ඕගොල්ලන්ට මෙතන submit කරන්න තියෙනවා. මේක submit කරාට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා මෙතන මේ submit your Telegram username. ඕගොල්ලන්ගේ Telegram username එක දෙන්න. username එක දුන්නාට පස්සේ ඒක submit කරාට පස්සේ ඕගොල්ලන්ගේ Twitter profile link එක ඉල්ලනවා මෙතනට. ඉතින් ඒකත් ඕගොල්ලෝ Twitter profile link එක දෙන්න. link එක දීලා ඉවරනාට පස්සේ ඒක submit කරාට පස්සේ ඕගොල්ලන්ට එනවා BEP20 එහෙම නැත්නම් BNB smart chain wallet address එක ඕගොල්ලන්ගේ trust wallet එකේ තියෙන BNB එහෙම නැත්නම් smart chain wallet address එක ගෙනල්ලා මෙතෙන්ට මේගොල්ලන්ට send කරන්න. send කරාට පස්සේ මෙන්න මේක well done කියලා ඕගොල්ලන්ට message එකක් එනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ මේක submit වෙලා තියෙනවා. මෙන්න මේ වගේ ඕගොල්ලන්ට referral link එක දීලා තියෙනවා. මෙතනින් referral link එක දීලා තියෙනවා. එක referral කෙනෙක්ට මෙන්න මෙතන කියන coin 20ක ප්‍රමාණය දෙන ඒ coin 20 වටිනාකම ඩොලර් 10ක ප්‍රමාණයක් එනවා. ඉතින් මේකේ ඕගොල්ලන්ට දවසින් වීඩියෝ එක දාගන්න පුළුවන් referral ඕගොල්ලෝ referral earn කරගන්න තරමට. ඉතින් මේකේ minimum වීඩියෝ එක තියෙන්නේ 200. මෙතන මේ 20 ඕගොල්ලන්ට එතකොට කීයක් ඕනද කියලා හිතා ගන්න පුළුවන්. මෙන්න මෙතන 200ක් සම්පූර්ණ වුණාට පස්සේ ඕගොල්ලන්ට මේකේ වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඉතින් මේකත් කරලා බලන්න. අලුතෙන් ඇවිල්ලා තියෙන. ඉතින් මේක කරලා මේකෙනුත් වීඩියෝ එකක් ගන්න පුළුවන්ද බැයිද කියලා අපි බලමු. ඉක්මනින් මේකත් පටන් ගන්න. referral හොයාගන්න. හොඳ earning එකකට එන්න. වැඩි ඇතාලා දාන්න එපා. මේකත් scam කියලා හිතලා වැඩේ කරගෙන යන්න. ඒ වගේම ඕගොල්ලන්ට කියන්න ඕනේ ඊයේ ගෙනාවු ඕගොල්ලන්ට token එකක් ගෙනාවා IOV කියන token එක. ඉතින් car live chain කියන. ඉතින් ඒක ගොඩක් දෙනෙක් කියනවා scam කියලා. ඉතින් ඒක scam ද කියලා හරියට මම කියන්න දන්නෙත් නැහැ. ඒක නිසා ඕගොල්ලෝ earn කරගත්තා නම් ඕගොල්ලන්ට ඒකට යන්නේ විනාඩි 2ක වගේ කාලයක් නිසා ඕගොල්ලෝ ඒක earn කරලා තියාගෙන ඉන්න. ප්‍රශ්නයක් වෙන්නේ ඒක තියාගත්ත කියලා. මොකද free දෙන එකක් නිසා ඕගොල්ලෝ ඒක තියාගෙන ඉන්න. ඒක scam නම් අපිට වැදගත් නැති වෙයි. ඒක scam නොවුනොත් අපිට ඒක ගොඩක් වැදගත් වෙන නිසා ඕගොල්ලෝ ඒක earn කරලා තියාගෙන ඉන්න ළඟින්. ඉතින් ඒක hold කරලා තියාගන්න. ඒ වගේ මේ group මෙන්න මේ airdrop එකකට ඔයගොල්ලෝ join වෙන්න මම පල්ලෙහා comment section එකේ link එක දාලා තියන්නම්. ඉතින් යාළුවනේ එහෙනම් අද අපි යන් අපේ site එකට. මෙන්න මේ site එක තමයි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන Tronly කියලා. ඉතින් මේකේ site එකේ වැඩ කරන කට්ටියත් ගොඩ දෙනෙක් ඇති. ඉතින් මේ අලුතෙන් එන කට්ටියට තමයි මේ site එක ගෙනාවේ. ඉතින් මේ site එකේ වැඩ කරලා බලමු අපි free mining කරලා අපිට මේකෙන් withdrawal එකක් ගන්න පුළුවන්ද කියලා. මොකද මේ වගේ ගේන ගොඩක් site scam වෙනවා. මොකද mining site අපිට free plan වල වැඩ කරන්න දෙන්නේ. ඒගොල්ලෝගේ package එකක් buy කරන්න ගියත් ලොකු ප්‍රමාණවලින් package එක තියෙන. ඉතින් package එක buy කරලා වුණත් අපිට මේක වැඩ කරගෙන යන්න බයයි. මොකද site එක එකපාරට scam වුණොත් අපිට අපි buy කර plan එක buy කරන්න දීපු TRX ප්‍රමාණයම නැත්තම් ඕගොල්ලෝගේ
කොයින් ප්‍රමාණය අපරාධයක් වෙන නිසා ඉතින් මේකේ ෆ්‍රී වැඩ කරලා බලන්න කොයි වෙලේ හරි කොහොමදක හරි වාසනාව තිබ්බොත් අනිවාර්යෙන් මේ සයිට් එකකින් අපිට විඩ්‍රෝල් එකක් ගන්න හැකියාවක් ඇති. ඉතින් මේ සයිට් එකේ ලින්ක් එකත් මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා දාලා තියෙනවා. මෙන්න මේ git start කියන ඒ වගේම මේකේ මෙන්න මේ විදිහට විස්තර බලා ගන්න පුළුවන් මේ සයිට් එකට ගියාට පස්සේ මේ වගේ ප්ලෑන් තියෙනවා ඕගොල්ලන්ට බයි කරන්න. පළවෙනි ප්ලෑන් එකේ තියෙන TRX 100න්. ඉතින් ඒක නිසා තමයි කිව්වේ මේකේ ෆ්‍රී ප්ලෑන් එකේ වැඩ කරලා බලමු අපිට විඩ්‍රෝල් එකක් ගන්න පුළුවන්ද කියලා. මෙන්න මේ විදිහට ප්ලෑන් වගේක් තියෙනවා ඕගොල්ලන්ට. මෙතන යූසර්ස්ලා මෙන්න මේ ප්‍රමාණය ඩිපොසිට් කරලා තියෙනවා මේ ගාන. ඉතින් මේක දැන්ට දවස් 10 ඇවිල්ලා අලුත් සයිට් එකක්. මේක වැඩ කරගෙන යන්න බලමු මොකද්ද වෙන්නේ කියලා. මෙන්න මේ git start කියන බටන් එක ඕගොල්ලෝ ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ wallet address එක ඕගොල්ලෝ දෙන්න ඕන tron wallet address එක ඕගොල්ලෝ Facebook pay account එකේ tron wallet address එක දීලා මෙන්න මෙතනට tron password එක දෙන්න. password එක දීලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන start mining කියන බටන් එක පාරක් ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ ඔයගොල්ලෝ ස්ටාර්ට් මයිනින් දුන්නාට පස්සේ ඉතින් මෙතන මේ සයිට් එකට ඉස්සෙල්ලා මට ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. වීඩියෝ එක ඉස්සරහදී මම ඔයගොල්ලන්ට විඩ්‍රෝල් එකක් දාලා පෙන්නනවා. අපි වැඩ කරගෙන ගිය සයිට් එක පරණ සයිට් එකක්. ඒක නිසා මම ඒකේ විඩ්‍රෝල් එකක් දාලා පෙන්නනවා. ඒක නිසා වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඉතින් මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එනවා අපි ස්ටාර්ට් මයිනින් දුන්නාට පස්සේ ඔයගොල්ලෝගේ මෙන්න මෙතන මයිනින් වෙනවා පේනවා TRX ප්‍රමාණයක්. ඒ වගේම ඔයගොල්ලෝගේ wallet address එක මෙන්න මෙතනින් මේක පෙන්වන්න දෙන ෂෝ කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට පළට ගියොත් ඕගොල්ලන්ට මෙන්න මෙතන click here to කියලා මෙන්න මේ වගේ ඕගොල්ලන්ගේ email එක verify කරගන්න තියෙනවා. email එකක් ඕගොල්ලන්ගේ update කරන්න තියෙනවා. මෙතන මේ click here කියන බටන් එක click කරගන්න ඕගොල්ලෝ. click කරගත්තට පස්සේ ඕගොල්ලන්ගේ email එක මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ අර wallet address එක තමයි මෙන්න මෙතෙන්ට send වෙලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ වැඩ කරන email address එක දෙන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඕගොල්ලන්ගේ email address එක දීලා password ටික දීලා මෙන්න මෙතන save කියන බටන් එක ඕගොල්ලෝ එකපාරක් click කරගන්න මේ විදිහට. ඊට පස්සේ ටික වෙලා මෙන්න මේ විදිහට page එක load වෙනවා බලමු. ඉතින් යාළුවනේ මෙන්න මෙතන update is successful කියලා මෙන්න මේ විදිහට ගන්න. ඉතින් ඕගොල්ලෝගේ email එකත් ඕගොල්ලෝ update කරගත්තා. ඒ වගේම ඕගොල්ලෝගේ referral link එක මෙන්න මේ account කියන එකට ගියාට පස්සේ ඕගොල්ලෝගේ referral link එක මෙන්න මෙතන තියෙනවා මේ බලන්න. මෙන්න මෙතන referral link එක තියෙනවා. referral link එක හරහා ඕගොල්ලන්ට මම මෙතන afternoon program කියන එකට ගිහින් පෙන්නන්නම්. මෙන්න මෙතන afternoon program යනවා මම. ඕගොල්ලෝගේ referral link එක ඔයා share කරනවට ඔයාලට 109ක කමිෂන් එකක් දෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ උපරිම referral මාර්ගෙන් කොහොම හරි earning එකට එන්න බලන්න group වල share කරලා. ඉතින් ඒ වගේම මේකට pay out යනවා මම. pay out කියන එකට ගියාට පස්සේ අපිට මේකේ last pay out ටික බලා ගන්න පුළුවන්. withdrawal ටිකයි deposit ටිකයි. ඉතින් මෙතන withdrawal කියන එකේ 2020 එකේ 5යි 10ද තමයි last withdraw එක තියෙන්නේ. ඒ වගේම last deposit එක තියෙනවා 2020 එකේ 5යි 19. ඉතින් මේකේ දවස් 10ක් වගේ කාලයක් වෙන්නේ ඇවිල්ලා site එකේ. ඒ නිසා site එකේ වැඩ කරගෙන යන්න අපි බලමු මොකක්ද ඉස්සරහට වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට plan එකේ විස්තර කියන්න බැරුණා. ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට පල්ලට ගියොත් ඕගොල්ලන්ගේ hash power දීලා තියෙනවා 5ක ප්‍රමාණයක්. earning rate එක මෙතන දීලා තියෙන ප්‍රමාණය තියෙනවා. ඒ වගේම ඒ earning rate එක තමයි මිනිත්තුවට මෙන්න මේ කියන ප්‍රමාණය ඕගොල්ලෝගේ mining වෙනවා. දවසකට ඕගොල්ලොන්ට 0.2ක ප්‍රමාණයක් mining වෙනවා TRX. ඉතින් මේකේ withdrawal එක දාන්න තියෙන විදිය මම උගලන්ට පෙන්නන්න. මෙන්න මෙතන plan ටික තියෙනවා. ඕගොල්ලොන්ට ඒ විස්තර ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපි මෙන්න මේ withdraw කියන option එක මම එකපාරක් මේ විදිහට click කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ TRX 10න් තමයි මේකේ withdrawal එක minimum withdrawal එක TRX 10න් තියෙන. ඉතින් ඒක නිසා පරිම referral earning එකකින් කොහොම හරි income එකකට එන්න බලන්න. site එක legit උනත් scam උනත් කරන්න දෙයක් නැහැ. මොකද මේකේ investment එකක් කරන්න පුළුවන් නම් මොකද මේක site එක ඇවිල්ලා දවස් 10ක ප්‍රමාණයක් වෙන ඔයගොල්ලෝ risk එකක් අරගෙන මේකේ deposit කරලා තියෙනවා 2020 ගේ 5යි 19 කියන දවසේ. ඒක නිසා ඔයගොල්ලන්ට risk එකක් අරගෙන මේකේ TRX 100ක deposit එක minimum deposit එක TRX 100කින් deposit එකක් කරන්න පුළුවන් නම් ඕගොල්ලෝ ඒ risk එක අරගෙන deposit එකක් කරලා ඉක්මනට මේකේ withdrawal එක දාන්න හොඳ වෙනින් එකට එන්න. ඉතින් මේකේ free වැඩ කරන කට්ටිය බලන්න free වැඩ කරලා කොහොමද මේකේ withdrawal දෙනවද නැද්ද කියලා. ඉතින් මම withdrawal video එකක් ගේන්න. මේක withdrawal එක දෙන දවසට මටත් mining වුණාට පස්සේ ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා video එක skip කරන්න එපා. ඕගොල්ලන්ට මම පරණ site එකේ withdrawal එකක් දාලා පෙන්නනවා කියලා. ඉතින් අපි යන් ඒ site එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා MyLTC කියන site එක. ඉතින් මේ MyLTC කියන site එක ගොඩක් පරණ site එකක්. මෙන්න මේ විදිහට මට මගේ balance එක තියෙනවා යාළුවනේ. මෙන්න මෙතන coin 67යි 725ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ coin 67 අපි බලමු withdrawal එකක් දාගන්න අපේ Facebook pay account එකට.
මෙන්න මෙතන select method එක තියෙනවා. මෙන්න මේ method එක ඕගොල්ලන්ට Fiora ගත්තොත් ඕගොල්ලන්ට එක coin එකකට 5000ක ප්‍රමාණයක් හම්බ වෙනවා. මෙන්න මේ වගේ ඕගොල්ලන්ට විස්තර ටික බලා ගන්න පුළුවන්. මම මෙතන මේ USDT කියන එක ගන්නවා. USDT අපිට එක coin එකකට USDT 1000ක් දෙනවා. ඉතින් මට මේකේ 60000ක් ගන්න පුළුවන්. මොකද 67000ක් ගන්න පුළුවන්. මොකද මගේ 67ක ප්‍රමාණයක් තියෙනවා amount එක. ඉතින් මෙතන ඕගොල්ලෝගේ FacePay එකේ wallet email ID එක තියෙනවා. ඉතින් මේක ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝගේ email ID එක හරියටම හරිද කියලා. මොකද FacePay එකෙත් පළක් වෙලාවට update වෙනවා. wallet address මාරු වෙන එක නිසා බලන්න ඕගොල්ලෝගේ wallet address එක හරියටම හරිද කියලා. ඉතින් මම මේක check කරගෙන එනකම් වීඩියෝ එක skip කරන්න ඕගොල්ලන්ට. ඉතින් යාළුවනේ මගේ මෙතන තිබ්බ wallet ID එක එහෙන් පිටින්ම වැරදි. මෙන්න මේ wallet ID එක තමයි මගේ හරි wallet ID එක. ඉතින් මම මේකට බලන්නේ නැතුව withdrawal එක දැම්මා නම් අපි හිතන්නේ මේ site එක scam කියලා. මොකද අපිට withdrawal එක ආවේ නැති. ඉතින් යාළුවනේ ඒ වගේ දේවල් කරන්න නැතුව ඕගොල්ලෝ හරියටම බලලා ඕගොල්ලෝගේ withdrawal එක හරියටම දාගන්න. මොකද ඕගොල්ලෝ මහන්සිලා earn කරගන්න දේ නිකන් අපතේ යවා ගන්න නැතුව හරියට check කරලා බලලා ඕගොල්ලෝගේ wallet ID හරියද කියලා check කරලා බලලා ඕගොල්ලෝ complete කරලා තියෙනවා නම් withdrawal එකක් දාන්න සපුරා යුතු ඕගොල්ලෝගේ සුදුසුකම් තියෙනවා නම් ඕගොල්ලෝ withdrawal එකක් දාගන්න. අනිවාර්යෙන් wallet එකේ wallet address එක අනිවාර්යෙන් බලන්න. ඕගොල්ලෝගේ wallet address එක ඕනම තැනදී මොන site එකේදී හරි wallet address එක හරියට දෙනවා. ඉතින් මම මේ විදිහට මගේ withdrawal එක මම USDT කියන එකට මෙන්න මේ withdrawal කියන option එක මේ විදිහට click කරගන්නවා. අපි බලමු අපේ FacePay account එකට මේ site එක කරා තාමත් withdrawal ගෙවනවද කියලා. ඉතින් මගේ coin balance එක අඩු වුණා. 67000ක ප්‍රමාණයක් සතෝෂි මගේ FacePay account එකට send කරා කියලා මේගොල්ලෝ good job කියලා message එකක් කිව්වා. ඉතින් මම යනවා FacePay account එකට ගිහලා OU කියන tab එකට යනවා. my LTC කියන එක තමයි මම දැන් withdrawal එක දැම්මේ. බලමු අපි OU කියන tab එකට ගිහිල්ලා මේ විදිහට load වෙන යාළුවනේ page එක. ඉතින් තාමත් වැඩ කරන පාරණම site එකක් my LTC කියන site එක. ඉතින් මට 0.03.6ක USD ප්‍රමාණයක් දැන් withdrawal එකක් ඔයගොල්ලන්ට පේනවා my LTC කියන site එකේ. වීඩියෝ එක skip කරගත්තේ නැත්නම් මේ site එකෙත් වැඩ කරලා ඔයගොල්ලන්ට earning එකකට එන්න පුළුවන්. මොකද දැන් ඔයගොල්ලෝ crypto buy කරනවට වඩා දැන් ගොඩ දෙනෙක් කොහොම හරි දන්න විදිහට site එකකින් පුළුවන් විදිහට coin එකතු කරන්න බලන්න. ඉතින් ඔන්න my LTC කියන site එකේ link එකත් මම පල්ලෙහා comment section එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් pin කරලා ඕගොල්ලෝ ඒකෙත් වැඩ කරගෙන යන්න. ඉතින් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.